සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. සුපුරුදු පරිදි ලෝකේ පළමු වතාවට කරන තවත් සුවිශේෂී කාරණයක් අරගෙන තමයි අද මම ඔයාලා ළඟට එන්නේ. මේ කරන අනාවරණයත් ශ්‍රී ලංකාවට ඉතාමත් වැදගත් වෙයි කියලා මං හිතනවා. 2023 ජූලි 1 වෙනිදා ශ්‍රී ලංකාවට ගිනිකොනින් ඉන්දියානු සාගරයේ නව විභේද කලාපේ ඉතාමත් කලාතුරකින් සිදුවිය හැකි භූකම්පනයක් සිද්ධ වුණා. ඔබට පේනවා මේ හිස්ටරි එකට ගියාම මේ ස්ථානයේ ඇති වුණු භූකම්පන වලින් හතරවෙනියට විශාලතම භූකම්පනය තමයි ඊයේ සිද්ධ වෙන්නේ. ඒ වගේම ඒකක 5.5 ඉක්මවන භූකම්පනයක් සිද්ධ වෙන්නේ අවුරුදු 23කට පස්සේ. මේක ඉන්දියානු සාගරයේ දකුණේ ඉඳන් බෙන්ගාල බොක්ක දක්වා යන ඉතාමත් ඍජු කඳු වැටියක්. මේකට කියන්නේ 90 ඊස්ට් රිජ් එක කියලා. එහෙම නැත්නම් අංශක 90 කඳු වැටිය. මේ කඳු වැටිය මුහුදු පතුලේ ඉඳන් මීටර 3000ක් විතර උසට ඉතාමත් ශක්තිමත් ආග්නේය පාෂාණ වලින් හැදිච්ච කඳු වැටියක්. අලුත් භූතල මායිම මෙන්න මේ කඳු වැටිය හරහා තමයි ගමන් කරන්නේ. වසර 100කට එහා ඩේටා අරගෙන සෙයිස්මික් ඇනලයිස් එකක් කරලා බැලුවත් පැහැදිලි වෙන කාරණේ තමයි මෙම ස්ථානයේ තවමත් දෙකඩ වෙලා නැහැ සම්පූර්ණ වශයෙන්. නව භූතල මායිම අංග සම්පූර්ණ වෙන්නේ මෙම කඳු වැටිය සම්පූර්ණ වශයෙන් යම්කිසි දවසක බිඳී ගියොත් විතරයි. මෙම කඳු වැටිය සම්පූර්ණ වශයෙන් විභේද නොවුනොත් විද්‍යාඥයන් අනුමාන කරන අලුත් භූතල මායිම මෙම ස්ථානයේ ඇති වෙන්නේ නැහැ. මෙම ස්ථානය අතිශයින් ශක්තියක් ගබඩා කළ හැකි ස්ථානයක් නිසා වරකට මෙම කඳු වැටියට හානියක් කරන්න TNT ටොන් මිලියන 500ක්වත් ඕනේ. ඒ කියන්නේ ඒකක 9කට ආසන්න භූකම්පනයක්වත් සිද්ධ වෙන්න ඕනේ. සම්පූර්ණ වශයෙන් මේ කඳු වැටිය බිඳී යන්න නම් එවැනි භූකම්පන කීපයක්ම සිද්ධ වෙන්න ඕනේ. නව භූතල මායිමට හමු වන බටහිරින් පිහිටි ලක්කදීව් රිජ් එක මේ වෙනකොටත් පුපුරලා ගිහිල්ලා තියෙනවා. නමුත් 90s රිජ් එක මේ වෙනකොටත් සම්පූර්ණ වශයෙන් බිඳී ගිහිල්ලා නැහැ. 2012 දී ඇති වුණු අතිවිශාල භූකම්පන දෙකත් එක්ක මේ කඳු වැටිය දක්වාම භූතලයේ පැලීමකට ලක් වෙලා තියෙනවා. මේ ක්‍රියාදාමයේ ඊළඟ පියවර විදියට මම දකින්නේ 90s කඳු වැටිය පුපුරා යාම. අන්නේ ක්‍රියාවලිය තමයි දැන් ආරම්භ වෙලා තියෙන්නේ. මේ ක්‍රියාදාමය සියවස් කීපයක් තුල සිද්ධ වෙන්නත් පුළුවන්, ඊටමත් කෙටි කාලයකදී සිද්ධ වෙන්නත් පුළුවන්. මෙම ස්ථානයේ භූකම්පනයක් ඇතිවීමට අවශ්‍ය සාධක පරිපූර්ණ වෙන සෑම අවස්ථාවකම මේ අවදානම තියෙනවා. ඔබට මතක ඇති මම කලින් කතා කරලා තියෙනවා භූකම්පනවල රිටර්න් පීරියඩ් එක ගැන. නමුත් මේ ක්‍රියාදාමය අලුතෙන්ම සිද්ධ වෙන ක්‍රියාදාමයක් නිසා රිටර්න් පීරියඩ් එක ගැන ඇනලයිස් කරන්නත් අමාරුයි. නමුත් මේ හා සමාන අනෙකුත් සිදුවීම් එක්ක සංසන්දනය කරලා මම දල අදහසක් ගත්තා. මේ වසරේ 2023 සිට මෙම ස්ථානයේ අවදානම් කලාපයක් විදියට. මාර්තු අවසාන සතියේ මෙම ස්ථානයේ උච්චාවචනයක් තිබුණා. මම සූදානම් වෙලා හිටියේ ඒ සම්බන්ධ පළකිරීමක් කරන්න. ඔබට පේනවා ඇති මම මේ හදපු තම්නේල් එක මාර්තු හදපු එක. නමුත් එවැනි වීඩියෝවක් පළකිරීමට කලින් මම දෙසරයක් හිතනවා. එම උච්චාවචන ඉක්මනින්ම මගහැරලා ගියත් ඔබට මතක ඇති බේරුවල මුහුදේ සුළු භූකම්පන තත්ත්වයක් ඇති වුණා. එවැනි කලාපයන් කිහිපයක්ම එක්තරා පද්ධතියක ආකාරයෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒට හේතුව විදියට මම දකින්නේ නේපාලයේ පහළින් ඇති භූතල නැම්ම දිගු කාලයක සිට ක්‍රියාත්මක නොවීම තුළ එම ආතතිය අවට කලාපය වෙත මුදා හැරීමක්. නැවත අප්‍රේල් 3 වන සතිය වන විට එම කලාපයේ ප්‍රබල උච්චාවචනයක් ඇති වුණා. ඒ සම්බන්ධව මම ජනමාධ්‍ය වෙතත් පණිවිඩයක් යවුවා. ඉන් දින දෙකකට පස්සේ 2012 දී අති ප්‍රබල භූකම්පනයක් මුලින්ම ඇති වුණු කලාපයේ ඒකක 7.3ක අති ප්‍රබල භූකම්පනයක් නැවතත් ඇති වුණා. ඉන්දුනීසියාවේ මේ සම්බන්ධව සුනාමි අනතුරු ඇඟවීමක් නිකුත් කරලා නැවතත් ඒ පැය 4කට පස්සේ ඉවත් කරගත්තා. එම භූකම්පනයත් අලුතෙන් වෙන වෙන කලාපයට අයත් ඉතාමත් කලාතුරකින් සිදුවන භූකම්පන. අද ජූලි 2 වන දින මම මේ වීඩියෝව හදන අතරතුරත් ඒකක 5.2ක භූකම්පනයක් මෙම නව විභේදන කලාපයේ සිද්ධ වෙලා තියෙනවා. පසුගිය මාසයේ ජූනි 3 වන සතිය වන විට නැවත මෙම ස්ථානයට උච්චාවචනයක් බලපාන. මගේ YouTube channel එකේ community post වල මම ඒ ගැන මතක් කිරීම කරා. දවසක් ඇතුළත ගොඩක් අයට රිච්චන හින්දා ඉක්මනින්ම ඕගලන්ට පණිවිඩයක් ගේන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි community post එක. මා විසින් අනුමාන කළ කාලයට වැඩිය සුළු ප්‍රමාදයක් සිද්ධ වුණත් මේ සිදුවීම සිද්ධ වෙනවා.
හියුමන් ෆෙල්ට් රිපෝට් එකට අනුව ශ්‍රී ලංකාවේ බස්නාහිරට තමයි මේ සිදුවීම වැඩිපුරම දැනෙන්නේ. ඒට හේතුව විදියට මම දකින්නේ ශ්‍රී ලංකාවට බස්නාහිරින් පිහිටි ගැඹුරු මුහුදේ පැලුම් තලවලින් එම ශක්තිය එකවර මුදා හැරී. අනුමාන කරන විදියට මැග්නිටියුඩ් එකක 4ක පමණ ශක්තියක් එම කලාපයෙන් පිට වෙලා තියෙනවා. ප්‍රධාන භූකම්පනය ඇති වෙලා විනාඩි 5කින් තමයි ඒ සිදුවෙන්නේ. විද්‍යාත්මකව ගත්තාම ප්‍රධාන භූකම්පනයේ S තරංගයෙන් උත්තේජනය කළ පසු කම්පනයක් තමයි ඒ ඇති වෙලා තියෙන්නේ. මම මේ ගැන කතා කරන්න විශේෂම හේතුව වෙන්නේ 90s කලාපයේ විශාල භූකම්පනයක් ඇති වුණොත් එහි ප්‍රබලතම බලපෑම තියෙන්නේ ශ්‍රී ලංකාවට. ශ්‍රී ලංකාවෙත් බස්නාහිර ප්‍රදේශයේ මැග්නිටියුඩ් එකක 6ක භූකම්පනයක් නිසා ඒකක 4ක ප්‍රබලත්වයක් ශ්‍රී ලංකාවට දැනෙනවා නම් එය මැග්නිටියුඩ් එකක 8ක භූකම්පනයක් වුණොත් ඒකක 6ක පමණ ප්‍රබලත්වයක් ශ්‍රී ලංකාවට දැනෙන්න පුළුවන්. ඒ විශේෂයෙන්ම බස්නාහිර පළාතට වෙන්න පුළුවන්. මෙම ස්ථානයේ ඇතිවන විශාල භූකම්පනයකින් වුණත් සුනාමි තත්ත්වයක් ඇතිවීමේ අවදානම ඉතාමත් අඩුයි. නමුත් එම ප්‍රබල කම්පනය නිසා ශ්‍රී ලංකාවේ බස්නාහිර පළාතට දැඩි හානියක් වෙන්න පුළුවන්. ප්‍රධාන කම්පනයෙන් පසු කිලෝමීටර් 1000ක් දුරින් පිහිටි ශ්‍රී ලංකාවට කම්පනයක් දැනෙන්න අවම විනාඩි 5ක්වත් ගත වෙනවා. නව තාක්ෂණයත් එක්ක මේ විනාඩි 5 වාසිය කළමනාකරණය කරගන්න පුළුවන්ද කියලා අවධානය යොමු කළ යුතු වෙනවා. ප්‍රබල භූකම්පනයක් ඇති කළ හැකි අලුත් කලාපයක් තමයි මාලදීවෙන්ට නැගෙනහිරින් පිහිටි ලක්කදීව් රිජ් එක. එතැන් සිට ඉන්දියාවේ කර්ණාටක දක්වා ඇති ලක්කදීව් මුහුදු කලාපය. 90s රිජ් එකේ තරම් අති ප්‍රබල භූකම්පනයක් මේ කලාපයේ ඇතිවීමේ හැකියාව අඩුයි. නමුත් භූ විෂමතා ලක්ෂණ වලට අනුව සුළු සුනාමි තත්ත්වයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. 2003 වර්ෂයේදී එම කලාපයේ ඇති වුණු ඒකක 7.7ක භූකම්පනයක් නිසා සුළු සුනාමි තත්ත්වයක් ඇති වුණා. මා අවධානය යොමු කරන්නේ එම අපකේන්ද්‍රයට කිලෝමීටර් 500ක් පමණ උතුරු දෙසින් පිහිටි ප්‍රදේශය ගැන. එවැනි භූකම්පනයක් සිදුවීමට අවශ්‍ය සාධක පරිපූර්ණ වෙන අවස්ථාවක් කල්තියා හඳුනා ගන්න පුළුවන් වුණොත් මම අනිවාර්යයෙන්ම ඒ පිළිබඳව මගේ YouTube channel එකේ community post වල පළ කරනවා. ඊට අමතරව මං අලුතෙන් හදපු KD කළුආරච්චි Facebook page එකේ එවැනි අවස්ථාවක් ආවොත් අනිවාර්යයෙන්ම සඳහන් කරන්නම්. ඔයාලට හොයාගන්න ලේසි වෙන මම මේ link එක පහලින් දාලා තියන්නම්. කොහොම වුණත් මට එවැනි සාධක හඳුනා ගන්න බැරි අවස්ථාවක වුණත් එවැනි දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. එහෙනම් අදට මම ගිහිල්ලා නම් හැමෝටම සුවබර අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.